රෙව් ටීවී එකට දැක්ක ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද වෙනස් විදිහේ රිවිව් එකක් අරන් අවිත් තියන්නේ. අද මම රිවිව් කරන්න යන්නේ Mavic Air 2 එක. හොඳයි මුලින්ම අපි මේ ඩ්‍රෝන් එක ගැන විස්තර ටිකක් කතා කරලෙමු. මේ ඩ්‍රෝන් එකට 34 minute flight time එකක් තියෙනවා කියලා තමයි DJI සමාගමෙන් කියලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට සාමාන්‍යයෙන් විනාඩි 27ක් 30ක් වගේ කාලයක් fly කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා fly කරන විදිහ අනුව මේකේ තියෙන හුළඟ අනුව ඒක ටිකක් වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ දැනට DJI සමාගමෙන් රිලීස් කරලා තියෙන drones එක compare කරලා බලද්දි වැඩිම flight time එකක් තියෙන්නේ මේ Mavic Air 2 කියන drone එකටම තමයි. ඊට අමතරව මේකේ OcuSync 2.0 කියන ෆීචර් එක ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මේ drone එක කිලෝමීටර්ස් 10ක් යනකම් 1080p 30 fps වලින් ඔයාගේ ෆෝන් එකට ට්‍රාන්ස්මිෂන් එක ලයිව් ට්‍රාන්ස්මිෂන් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ රෙකෝඩ් වෙන දේවල් ඔයාලට ලයිව් කිලෝමීටර්ස් 10ක් වගේ දුරකට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට මේ drone එකේ ASAP 2.0 කියන obstacle avoidance system එක තියෙනවා. ඒගොල්ලන්ගේ අලුත්ම improve වුණු obstacle avoidance system එකක් තමයි මේකේ ලබා දීලා තියෙන්නේ. ඉතින් මේ drone එකේ ඔයාලට ඉස්සරහින් ඒ වගේම පිටිපස්සෙන් යටින් ඔයාලට බලා ගන්න පුළුවන් sensors ටිකක් ලබා දීලා තියෙනවා. ඉතින් මේ හරහා ඔයාලට ගොඩක් ලේසියෙන් මේක fly කරද්දී බාධක ගොඩක් මග හැරගෙන fly කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපිට මොනවා හරි obstacle එකක් ළඟ තියෙනවා නම් ඉක්මනටම අපේ control එකට මේක vibrate කරලා පෙන්වන්න indicate කරන්න පුළුවන්කම තියෙනවා. ඒ ඇරුණාම මෙතනදී ඔයාලට sport mode එකක් තියෙනවා. එතනදී මේ තියෙන sensors ඔක්කොම off වෙනවා. එතකොට මේක ගොඩක් වේගෙන් අපිට fly කරන්න පුළුවන්. හැබැයි ඔයා මේක ගොඩක් මුලින් පටන් ගන්න කෙනෙක් නෑ. කියන්නේ ඔයා fly කරලා නැති කෙනෙක් නම් මම recommend කරන්නේ tripod mode කියන එකට දාලා fly කරන්න කියන එක. හොඳයි අපි ඊළඟට මේකේ කැමරා එක ගැන එහෙම නැත්නම් සෙන්සර් එක ගැන කතා කරලා ඉමු. මේකට ඔයාලට ලබා දීලා තියෙන්නේ half inch sensor එකක්. අපිට Mavic Pro එකේ නම් බලා ගන්න පුළුවන්කම තියෙනවා 1 inch sensor එකක්. හැබැයි කලින් version එක කියන්නේ Mavic Air එකට වඩා Mavic Air 2 එකේ තියෙන sensor size එක විශාල වෙලා තියෙනවා. ඒ වගේම මේකේ ඔයාලට 4K 60 fps දක්වා වීඩියෝ ෂූට් කරන්න වගේම මේකේ ෆොටෝ ගන්නවා නම් 48 megapixel දක්වා ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්. ඉතින් ඒක සෑහෙන ඉම්ප්‍රූව් කරලා තියෙනවා. 48 කියන්නේ සාමාන්‍යයෙන් අපිට මේකක බලා ගන්න පුළුවන් වෙන්නේ 12 megapixel වගේ ෆොටෝ එකක්. ඉතින් මේකේ ගොඩක් හොඳ ඩීටේල් තියෙන ෆොටෝ එකකුත් කැප්චර් කරගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි අපි ඊළඟට මේකේ control එක ගැන පොඩ්ඩක් කතා කරමු. අපි මුලින්ම මේකේ තියෙන switches ගැන පොඩ්ඩක් කතා කරලිමු. ඔයාලට මෙතන ඉස්සරහින් බලා ගන්න පුළුවන් මේකේ on off switch එක. ඊළඟට return to home switch එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේක take off කරපු point එකට මේක ගෙන්න ගන්න මේ button එකෙන් පුළුවන්කම තියෙනවා. ඊළඟට මෙතන switch එකක් තියෙනවා. tripod, normal, sport කියලා modes තුනකට මේකෙන් මාරු කරගන්න පුළුවන්. මේ switches තුනෙන් ඔයාලට කරන්න තියෙන sport mode එකේදී ගොඩක් වේගෙන් අපිට drone එක control කරන්න පුළුවන්කම තියෙනවා. හැබැයි එතනදී මේකේ තියෙන obstacle avoidance system එක off වෙලා යනවා. ඒ කියන්නේ මේකේ තියෙන sensors එකක්වත් වැඩ කරන්නේ නැතුව යනවා. ඒ නිසා ඔයාට මේ mode එක පාවිච්චි කරනවා නම් ඔයා ටිකක් ප්‍රගුණ කරපු කෙනෙක්. කියනවා මේක ගොඩක් පාවිච්චි කරපු කෙනෙක් වෙන්න ඕනේ. ඊට අමතරව මේකේ ඔයාට controllers දෙක බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතනින් function කියලා switch එකක් ලබා දීලා තියෙනවා. මේකෙන් ඔයාට gimbal එක ඉක්මනටම පල්ලෙහාට උඩට ඒ වගේම තව function කිහිපයක්. ඒ කියන්නේ gimbal එක සම්බන්ධ function කිහිපයක් control කරගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව මෙතන switch එකෙන් ඔයාට ෆොටෝ වීඩියෝ මෝඩ් එක අතර මාරු වෙන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ මේකේ උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ වීල් එකක්. මේකෙන් ඔයාලට gimbal එක කියන්නේ කැමරා එක තියෙන angle එක කියන්නේ උඩට පල්ලෙහාට control කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම function button එක press කරගෙන control කරොත් ඔයාලට පුළුවන් zoom in zoom out කරගන්න. ඊට අමතරව මෙතනින් ෆොටෝ එකක් capture කරගන්න එහෙම නැත්නම් recording එකක් පටන් ගන්න තියෙන ස්විච් එකත් මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් අපිට මේකට ෆෝන් එකක් වගේ දෙයක් කනෙක්ට් කරන්නේ නැතුවම මේකේ තියෙන ස්විචස් ටික පාවිච්චි කරලාම කිසිම ප්‍රශ්නයක් නැතුව ඩ්‍රෝන් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලට ෆෝන් එක කනෙක්ට් කරලා මේකේ ලයිව් ෆීඩ් එකක් බලා ගන්න පුළුවන්.
ඒ කියන්නේ ඔයාලට මේකේ ලබා දීලා තියෙනවා DJI Fly කියන app එක. ඒ කියන්නේ ඔයාලට මේ DJI Fly කියන app එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේක හරහා මේ ටික කනෙක්ට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි දැන් drone එකත් එක්කලා මේ ෆෝන් එකයි මේ ටික කනෙක්ට් කරගමු. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ලබා දීලා තියෙන USB කේබල් එක මේකට කනෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ ඉන්ටර්ෆේස් එකේ බලා ගන්න පුළුවන් connect aircraft කියලා බටන් එකක් තියෙනවා. ඊට කලින් අපි මේක on කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ අපිට මේ connect aircraft කියන බටන් එක press කරගෙන අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ charge only ලබා දීලා මේ විදිහට මේක connect වෙනවා බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක තියලා තියෙන තැන අනුව මේක take off කරන්න බෑ කියලා තමයි කියන්නේ. ඉතින් අපිට මෙතන take off කරන්න ඇත්තටම උවමනාවක් නැහැ. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට මේක කනෙක්ට් වෙනවා බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේ gimbal එකේ live feed එකක් මෙතනින් බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් අපි මේකේ තියෙන features ටික පොඩ්ඩක් කතා කරගත්තොත් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේක take off කරන්න බටන් එකක් ලබා දීලා තියෙනවා. ඊට අමතරව ඔයාලට මෙතනින් මේකේ තියෙන modes අතර settings අතර features අතර මාරු වෙන්න පුළුවන්කම ලබා දීලා තියෙනවා. මෙතනින් ඔයාලට photo mode එක, video mode එක, ඊළඟට quick shot mode එක, ඊට අමතරව hyperlapse සහ panorama mode කියන modes ටික ලබා දීලා තියෙනවා. ඊට පස්සේ අපිට වීඩියෝ වලට ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් 4K ඉඳන් 1080p දක්වා මේකේ වීඩියෝ ෂූට් කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට මෙතන FPS අගේ එහෙමත් නැත්නම් frame rates ගානත් මාරු කරගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව ඔයාලට HDR videos වගේම slow motion videos ගන්න පුළුවන්. මේ slow motion වලදී ඔයාලට 120 සහ 240 කියන එක දක්වා යන්න පුළුවන්කමක් තියෙනවා. හොඳයි. ඉතින් අපි ඊළඟට මේකේ තියෙන වීඩියෝ ෆීචර්ස් ගැන ගොඩක් ඉන් ඩීටේල් කතා කරමු. ඒගම අපිට මේක ෆ්ලයි කරලා බලලා මේකේ තියෙන ෆීචර්ස් එකින් එක බලන්න පුළුවන්කම තියෙනවා. මුලින්ම මේකේ ඔයාලට තියෙනවා Cinelink flat color profile එක. ඒ කියන්නේ ඔයා දන්නවා flat color profile එකෙන් shoot කරාට පස්සේ අපි post production වලදී ගොඩක් හොඳට color grade කරන්න එම ගොඩක් හොඳට මේකේ details මත කරගන්න පුළුවන්කම තියෙනවා මේකේ shoot කරාට පස්සේ. ඒ වගේම මේකේ H265 කියන codec එකෙන් record කරන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ ගොඩක් අඩු megabyte ගානකින් ගොඩක් හොඳ compress වුණු වීඩියෝ එකක්, හොඳ quality වීඩියෝ එකක් මේකෙන් රෙකෝඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊළඟට මේකේ ඔයාලට වෙනම quick shots ලබා දීලා තියෙනවා. මේ quick shots වලදී අපිට වෙනම එකින් එක shots වර්ග කිහිපයක් ලබා දීලා තියෙනවා. අපි දැන් මේ එකින් එක try කරලා බලමු.
ඊළඟට මේක අපිට ලබා දීලා දෙනවා 8K වලින් hyperlapse. මේක මේ ලබා දීලා තියෙන quick shot සහ hyperlapse වලට අමතරව තව focus track කියලා feature එකක් ලබා දීලා තියෙනවා. මේකෙන් වෙන්නේ අපි select කරලා දෙන subject එකක් මේකෙන් focus කරලා track කරගෙන ඉන්නවා. මේකේ features තුනක් වෙන වෙනම ලබා දීලා තියෙනවා. ඒ තමයි spotlight, POI සහ active track කියන්නේ. මේකේ spotlight එකෙන් වෙන්නේ කැමරා එක එහෙමත් නැත්නම් මේ drone එක එකතැන තියෙනවා. ඒ වගේම අපි ලබා දෙන object එක track කරගෙන ඒක යන පැත්තට මේකේ gimbal එක සහ drone එක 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 පැත්තට හැරෙන එක තමයි සිද්ධ වෙන්නේ. ඊළඟට මේකේ තියෙන active track මේක කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. එකක් තමයි trace අනිත් එක parallel. මේකෙදි වෙන්නේ අපි ගමන් කරන, ඒ කියන්නේ moving වෙන object එකක් select කරලා දුන්නොත් මෙතනදී trace ලබා දුන්නොත් මේක පිටිපස්සෙන් එහෙමත් නැත්නම් ඉස්සරහින් trace කරගෙන drone එක අපිත් එක්කම එනවා. පැරලල් ලබා දුන්නොත් අපිට පැරලල් විදියට අපිට සමාන්තරව ඩ්‍රෝන් එක ගමන් කරනවා. ඉතින් මේ ෂොට්ස් තමයි මේ දකින්නේ. ඊළඟට මේකේ POI ගත්තොත් මේක අපි සිලෙක්ට් කරලා දෙන ඔබ්ජෙක්ට් එක වටා සර්කල් එකක් එහෙම නැත්නම් රවුමක් යනවා. හැබැයි ඔබ්ජෙක්ට් එක ඇවිදගෙන ගියොත් ඩ්‍රෝන් එකත් යනවා ඒකමම සර්කල් එකත් කම්ප්ලීට් කරනවා. ඉතින් මේ ෆීචර්ස් තුනත් අපිට ක්වික් ෂොට් වලට අමතරව බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊළඟට අපි මේකේ ෆොටෝග්‍රැෆි ගැන පොඩ්ඩක් ඩීටේල් කතා කරොත් ඇත්තටම අපිට මේකේ ඒරියල් ෆොටෝග්‍රැෆි වගේ දේවල් වලට ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් ඩ්‍රෝන් එකක්. මේකේ ෆීචර්ස් වශයෙන් ගත්තාම මේකේ වාට මම කලින් වගේ 48 මෙගාපික්සල් සෙන්සර් එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් මේ සෙන්සර් එක පාවිච්චි කරලා අපිට යම් තාක් දුරකට ගත්ත ෆොටෝ එකක් zoom කරන්න එහෙමත් නැත්නම් crop කරන්නත් පුළුවන්කම තියෙනවා. මීට අමතරව මේකේ ලබා දීලා තියෙනවා smart photo කියලා feature එකක්. මේක හරියට AI feature එකක් වගේ කියලා අපිට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. මේකෙන් ගොඩක් දුරට කරන්නේ මේකේ image processing පාවිච්චි කරලා අදාළ scene එක හරියටම detect කරගෙන මේකට ගැළපෙන විදිහට colors ඒ වගේම මේකට ගැළපෙන විදිහට dynamic range එක කැමරා එකෙන්ම process කරගන්න එක. ඉතින් මෙතනදී අපිට ගොඩක් වෙලාවට scene එකට ගොඩක් ගැළපෙන්න optimize කරපු photo එකක් capture කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ කියන්නේ අපිට මේක ගොඩක් අඩු lighting condition වගේ තියෙන වෙලාවට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේකේ තියෙන dynamic range එක පාවිච්චි කරලා ගොඩක් දුරට හොඳ dynamic range එකක් තියෙන හොඳ photo එකක් capture කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ Mavic Air 2 drone එක ගැන? මේක ලංකාවේ ගොඩක් වෙලාවට wedding videography ඒ වගේම travel videography වගේ දේවල් වලට පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට මේක ගන්න පුළුවන් කමක් නැත්නම් ඔයාලට පුළුවන් මේක pilot කෙනෙක් එක්කම ගෙන්න ගන්න. ඉතින් ඒකට අදාළ number එකක් මම පල්ලා description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒකට කතා කරලා විස්තර දැනගන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් වීඩියෝ ගැන ඔයා මොකද හිතන්නේ? මේක ටිකක් වෙනස් විදිහට තමයි මම වීඩියෝ එක අරන් ආවේ. ඉතින් ඔයා මේ වගේ වීඩියෝස් වලට කැමති නම් ඒ ගැන පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරන්න. ඒ වගේම ඔයා තවත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. වීඩියෝ හොඳයි නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක හමුවෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. මාත් විදිහට ඉන්න